හායි සාදරයෙන් පිළිගන්නවා ඔයාලව අද වීඩියෝ එකටත්. මතකද පොඩි කාලේ සෙල්ලම් කළා මෙන්න මේ වගේ වීදුරු බෝල වලින්. සමහර අය මේවට කිව්වේ ටීක් බෝල නැතිනම් ජිල් බෝල කියලා. ඒත් මේවා නම් හදන්නේ ඇත්තටම වීදුරු වලින්. මේවා නම් අපිට ගෙදරදී හදන්න බෑ. ඒත් බලන්නකෝ මේවා දිහා. නයිස් ලුක් එකක් තියෙනව නේද? මේවා අපිට ගෙදරදී හදන්න පුළුවන්. මේවා හදන්න අපිට ප්‍රධාන වශයෙන්ම ඕන ඉපොක්සි රෙසින් සහ හાર્ඩ්නර් එක. රෙසින් සහ හાર્ඩ්නර් කියන්නේ වෙන වෙනම බෝතල් වල එන එක්තරා කෙමිකල් වර්ග දෙකක්. රෙසින් සහ හાર્ඩ්නර් යම්කිසි අනුපාතයකට ඒ කියන්නේ 1:1 නැතිනම් 2:1 නැතිනම් 3:1 වගේ මික්ස් කරන්න ඕන. මේවා මිශ්‍රණ අනුපාත සමහර විට බ්‍රෑන්ඩ් එක අනුව වෙනස් වෙන්න පුළුවන්. මේවායි මික්ස් කරන්න ඕනේ අනුපාතය සාමාන්‍යයෙන් අපිට බොටල් එකෙන් හොයාගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් ගත්තොත් රෙසින් කොටස් 3කට හાર્ඩ්නර් කොටස් 1ක් එකතු කරලා හොඳින් මික්ස් කරලා පැය 24ක වගේ කාලයක් තිව්වට පස්සේ මේ මිශ්‍රණය ගන්න වෙනවා. ඉතින් මෙහෙමයි කරන්න ඕන ක්‍රමය. අපි ෂොප් එකකින් ගන්න ඕන ක්‍රිස්ටල් ක්ලියර් ඉපොක්සි රෙසින් සහ හાર્ඩ්නර්. ඊට පස්සේ ප්ලාස්ටික් කප් එකකට අවශ්‍ය ප්‍රමාණයට සහ අනුපාතයට අනුව මෙෂරින් කප් එකකින් මැනලා රෙසින් සහ හાર્ඩ්නර් දාගන්න ඕන. මේක ඕනි නම් අනුපාතයට අනුව බර මැනීම මගිනුත් මික්ස් කරන්න පුළුවන්. ඊට පස්සේ පිරිසුදු ප්ලාස්ටික් කූරකින් හෝ මේ වගේ පොප්සිකල් ස්ටික් එකකින් සෙමින් මික්ස් කරන්න ඕන. අපි මේ කරන්න ඕන මිශ්‍රණයේ වායු බබළු ඇති නොවන විදිහට. වායු බබළු ඇති වුණොත් මේ වගේ ගෑස් ලයිට් එකකින් ඒ වායු බබළු නැති කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ සිලිකන් වලින් හදලා තියෙන මෝල්ඩ් එකකට මිශ්‍රණය සෙමෙන් පුරවන්න ඕන. පැය 24කට පස්සේ මේක සිලිකන් අච්චුවෙන් මේ විදිහට ගලවලා ගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මේ සිලිකන් මෝල්ඩ් එකට විවිධ ද්‍රව්‍ය, ඒ කියන්නේ පබළු, වියලි මල් වර්ග, වියලි ශාක කොටස් වගේම මේ රෙසින් වැඩවලට නිර්මාණය කරලා තියෙන විවිධ ඉන්ක් වර්ගත් භාවිතා කරන්න. විශේෂයෙන්ම ඇල්කොහොල් ඉන්ක් වලින් අපිට මේ වගේ ගොඩක් ලස්සන අමුතු දර්ශන මවන්නත් පුළුවන්. ඒ වගේම විවිධ මෝල්ඩ් වර්ග භාවිතා කරලා විසිතුරු දේවල්, ජුවලරි වර්ග උනත් හදාගන්න පුළුවන්. ඒ වගේම මේ ඉපොක්සි රෙසින් වලින් පුළුවන් නිවසේ බිම ටයිල් කලාටත් වඩා ගොඩක් අලංකාර විදිහට සකස් කරන්න. ඒ වගේම මේස, පුටු ආදී ගෘහ භාණ්ඩවලත් අලංකාර බව වැඩි කරගන්න මේ ඉපොක්සි රෙසින් යූස් කරන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් ඉපොක්සි රෙසින් සහ හાર્ඩ්නර් වෙනුවට එක ලික්විඩ් එකක් පමණක් අඩංගු UV රෙසින් භාවිතා කරන්න පුළුවන්. UV රෙසින් ඝන වෙන්න නම් සිලිකන් මෝල්ඩ් එකට දැමුවට පස්සේ මේ මිශ්‍රණය අවුවේ තියන්න හෝ UV ලෑම්ප් එකක් යටින් තියන්න වෙනවා. ඒත් සාමාන්‍යයෙන් UV රෙසින් ඉපොක්සි රෙසින් වලට වඩා ටිකක් මිලෙන් වැඩි. ඇත්තටම ඉපොක්සි රෙසින් කියන්නේ කලාවක්. ඉතින් කැමති අයට පුළුවන් YouTube platform එක භාවිතා කරලා මේ ගැන තවත් වැඩිදුර දේවල් ඉගෙන ගන්න. ඉතින් හැමෝටම ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. subscribe කරලා එකතු වෙන්න. අපි නැවත හමු වෙමු.